ගැන අනිවාර්යයෙන් උඩ යන්න ඕනේ. පේනවා ඇති ඔන්න අහසේදී මේක බෙදිලා ගියා. ඔන්න ගයිස් මං හතර පැත්තම ඇවිදුවා. Hello guys, Screen Art SL YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් ඔන්න අද මං ගෙනල්ලා තියෙන්නේ පත්තරෙන් කරන්න පුළුවන් සුපිරිම වැඩක්. ඉතින් මේක ඔයාලට රෑට තමයි ගොඩක් දුරට ලස්සන බලා ගන්න පුළුවන් මේ වැඩේ කරාම. ඉතින් ඔයාලා වීඩියෝ එක මුලදී දකින්න ඇති මේක මොන වගේද කියලා. ඉතින් මේක හදන විදිය බලන්න ආසාවෙන් ඇති. මේ වීඩියෝ එකේදී ඔයාලට ඒක කොහොමද හදන්නේ කියලා කියලා දෙනවා. ඔයාලට ඉස්සර ඕනේ මෙන්න වගේ පත්තරයක් ලොකු එකක්. ඔයාලට පේනවා ඇති මේකේ සයිස් එක. කඩේකින් ඔයාලට අලුත්ම එකක් ගන්න ඕනේ නෑ. මෙන්න මේ වගේ කිරලා ගන්න හම්බ වෙනවා මේ වගේ පත්තර. ඉතින් අඩු ගානකට ගන්න පුළුවන් ඒක හින්දා. ඉතින් ඔයාලා ඉස්සරව මේ වගේ කොලයක් අරගෙන වෙනම ඒක හොඳට ගුලි කරගන්න ඕනේ මේ වගේ. හොඳට තද කරලා ගුලි කරගන්න. ගයිස් ඔයාලා මේවා ගුලි කරනකොට ගොඩක් තදට ගුලි කරගන්න. හැබැයි මේක වැඩි වාර ගන්න ගුලි කරන්න එපා. මොකද මේක ඉරෙන්න බලනවා. ඒක නිසා අපි දෙපාරයි මේ වගේ ගුලි කරගන්න ඕනේ. වැඩි ගුලි කරගන්න ගත්තොත් එහෙම අවුල් යනවා. අපි මෙහෙම ගුලි කරගන්නේ ගයිස් මේක සිනිඳු බවට පත් කරගන්න. ඉතින් ඔන්න ඔහොම දෙපාරක් ගුලි කරලා ඒක ඉස්සෙල්ලමට දිග අරින්න ඕනේ අපි මේ විදියට. ඔයාලට මේ පේන විදියට ඔයාලා මේක කරගන්න ඕනේ. ඉතින් ගයිස් ඔන්න ඔයාලා දකින්න ඇති මෙන්න මෙතන පොඩ්ඩක් ඉරලා ඉතින් ඔන්න ඔය වගේ ප්‍රශ්න එනවා හින්දා තමයි මං කිව්වේ වැඩිය මේක නමා ගන්න යන්න එපා කියලා. ඉතින් මේක නම් ලොකු ප්‍රශ්නයක් නෙමෙයි අපේ මේ වැඩේට. ඒක නිසා අපි දැන් මේකෙන් ඒ වැඩේ හරියට කරගමු. ඉතින් ගයිස් අපි දැන් කරගන්න ඕනේ මේකේ මුළු හතර එකට ලං කරගන්න ඕනේ. මෙන්න මේ විදියට. මෙන්න මේ විදියට මුළු හතර ගානට ලං කරගන්න ඕනේ. ඔයාලා මේක පොඩි වෙන්නේ නැති වෙන්න. ඔයාලා පේනවා දැන් මේක සමචතුරස්‍ර ආකාරව තියෙනවා. ඉතින් මෙන්න මෙතනින් ඔයාලා පොඩ්ඩක් මේ වගේ අඹර ගන්න ඕනේ. වැඩි අඹර ගන්න යන්න එපා. එතනත් ඉරුණොත් එහෙම ඔයාලට ආයේ මේ වැඩේ කරන්න වෙන්නේ නෑ හරියට. ඔයාලා මෙතන ස්ටේපර් එකක් ගහ ගන්න ඕන. පරිස්සමට පොඩි ස්ටේපර් එකක් ගහ ගන්න. බාර වැඩි වුණොත් එහෙම ගොඩක් අවුල් යනවා. හරි ගයිස්. මෙන්න මේ විදිහට මේවා එකතු කරලා ගානට මෙන්න මෙහෙම තියන්න ඕන. ඉතින් මෙන්න මේ පැත්තට පොඩ්ඩක් නමා ගත්තත් හරි. නැත්තම් මේක ගැලවෙන්න පුළුවන් ගොඩක් දුරට. ගයිස් මමත් මේක එක සැරයකට වඩා ගොඩක් සැර කර කර බැලුවා. ඉතින් මට පත්තර දෙක තුනක්ම මේ වැඩේට ගියා කර කර බලන්න. දැක්කද ගයිස්? මෙන්න මේ විදිහට ගැලවෙන නිසා තමයි මං ඔයාලට කිව්වේ මේක හරියට මෙන්න මෙතනින් සෙට් කරගන්න ඕනේ කියලා. ඉතින් මගේ අතින් ඒක හරියට සෙට් වෙලා නෑ. ඒක තව තවත් තදට බැඳ ගන්න ඕන කොහොම හරි. අනම් මනම් වලින් බඳින්න යන්න එපා ගයිස්. මෙන්න මේ වගේ පරිස්සමට කරගන්න ඕන. මට වඩා හොඳට කරගන්න පුළුවන් නම් තවත් හොඳයි. ඉතින් ඔන්න මේ විදියට මුළු හතරම ගානට එකතු කරගත්තා ගයිස්. මේ විදියට තමයි මේක වෙන්නේ අන්තිමට. එහෙම යකුත් නෑ ගයිස්. ඔයාලා ඒක දැක්කේ නෑ හොඳ වෙලාවට. මේක අහපුව ගැලවුණා. මට මේක මල වදයක් වෙලා තියෙන ගයිස්. ඉතින් හරි ගයිස්. මේ මුළු හතරම දැන් හරි. ඔයාලට පේනවා ඇති. දැන් අපි මේක කෙලින්ම අනිත් පැත්ත හරවගෙන මේ මුළු හතරට ගින්දර අවුල ගන්න ඕන. ඉතින් ඇතුළ ගානට හොඳට පිම්බෙන විදියට කරන්න ඕන. ඉතින් ඔයාලා මේකට ගින්දර අවුලනකොට එක දෙයක් කරන්න ඕන, මේකට ඉක්මනට ගින්දර අවුල ගන්න ඕන. මොකද වැඩි වෙලා යන්න ගත්තොත් එහෙම එක පැත්තක් විතරක් ඇවිදලා මේ වැඩේ සාර්ථක වෙන්නේ නෑ. ඉතින් අපි දැන් අවුලන විදිය බලාගමු. හරි ගයිස්, ඔන්න අපි දැන් අවුල ගන්න වැඩේ කරගමු. මෙන්න මේ විදියට ඉක්මනින් අවුල ගන්න ඕන. ඉතින් ගයිස් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් වෙයි මේක සම්පූර්ණයෙන්ම ඇවිලෙනවා හිමීට. ඉතින් ඔයාලට ඔන්න දැන් පේනවා මේ වගේ මේක හිමීට හිමීට උඩ යනවා. දැන් ඔයාලට පේනවා ඇති මේක කොහොමද උනේ කියලා. ගොඩක්ම උඩ ගියේ නෑ මේ සැරේ එක නම්. අපිට හොඳට හදලා මේක මීට වඩා ගොඩක් උඩ යවන්න පුළුවන්. ඉතින් ඔන්න දැන් මේක කුඩු වෙලා අලු බිමට වැටෙනවා. ඉතින් ඔයාලා මේක පරිස්සම් තැනක යවන්න, බට එහෙම අනම් මනම් තියෙන තැනක යවන්න එපා. පිච්චෙන්න පුළුවන්. ඉතින් අපි තව එකක් හදලා බලමු. හොඳ තේරුණ අයටත් එක්ක කියලා මං ආපහු මේක හදන්න කියලා කොලයක් ගත්තා. ඉතින් අපි දැන් ආපහු මේක කරගමු.. ඉතින් ගයිස් ඔන්න වැඩේ ඉවරයි. ඉතින් අපි මේ සැරේ කොහොමද යන්නේ කියලා බලමු. මං බලාපොරොත්තු වෙනවා මේක කලින් එකට වඩා ගොඩක් උඩ යන්න ඕන කියලා. ඉතින් බලමු කොහොමද වෙන්නේ කියලා. ඉතින් මෙතනින් පස්සේ අපි මේවා රෑට යබල බලමු. මොකද රෑට මේවා ගොඩක් ලස්සනයි. උඩ යනකොට ඉතින් ඔයාලට තේරෙනවා ඇති රෑට කොහොම ඇතිද කියලා මේක. ඉතින් අපි දැන් තව එකක් යවලා බලමු. ඔන්න ගයිස් මම මුළු හතරම අවුල ගත්තා. ඉතින් පරිස්සමට මේ සැරේ අවුල ගත්තා. ඉතින් ඔන්න ඇවිලෙනවා දැන්. මේ සැරේ ගයිස් මේක උඩ යන්න ගත්තා. ඉතින් කලින් එකට වඩා ඔන්න මං කිව්වා වගේ ටිකක් උඩ ගියා මේක. හරි ගයිස්, ඉතින් ඔන්න මං තව පත්‍ර ටිකක් ගෙනාවා මේ වැඩේට. ඉතින් අපි රෑ වෙලා යවන්න දැන් කීපයක් හදාගමු. ඊට පස්සේ ඔන්න විදියට තද කරලා අන්න අර පත්තරේ ගන්න ඕනේ. ඔයාලට පේන්නේ නැතුව ඒක උස්ස. හරි ගයිස්, මං එතනින් පත්තරේ අතුරුදහන් කරා. දැන් හරි, මෙන්න මෙතනින් මතු වුණා. ඊට පස්සේ ඉතින් මං දිග අරගෙන ඒකෙන් දැන් මෙහෙම කරන්න යන්නේ. ගුලි කරලා ගයිස්, ඔයාගේ තියෙන තරහත් පිට කරන්න පුළුවන් ඕන නම් මේකෙන්. ඉතින් ඔයාලට කැමති විදියට මෙන්න මේ විදියට තරහ පිට කරගෙන මෙන්න මේක දිග අරගෙන ඊට පස්සේ මෙන්න මේකේ මුළු හතර එකතු කරලා ගානට තද කරලා ඔන්න ඊට පස්සේ මෙන්න මේක මෙන්න මේ විදියට කරලා ඔන්න ඔය විදියට දැන් මුළු හතර එකතු කරමු අපි. ගයිස් ඔයාලා මේ වවනකොට ඔයාලටත් පරිස්සම් වෙන්න දෙයක් කියන්නම්. මොකද මේ ඔයාලගේ වටේ තියෙන ගෙවල් වලට මේවා වැටෙන්නේ නැති වෙන්න පරිස්සමට යවන්න. ඉතින් ගයිස් මේත් එක මට තව දැන් මතක වුණා ඔයාලට කියන්න. ඉතින් ගම් වතුරෙන් යට වෙච්ච ගොඩාක් මිනිස්සු ඉන්නවා. ඉතින් ඔයාලටත් ඒ වගේම කරදර ගොඩාක් ඇති. ඉතින් ඒ කරදර තියෙන අය වෙන තැන් වලට ගිහින් එයාලා සමා වෙන්න ගයිස් මට කියන්න තේරෙන්නේ නෑ. ඔයාලා කොහොම හරි බේරිලා ඉන්නකෝ එච්චරයි. හරි ගයිස් ඔන්න මං එහෙනම් තුනක්ම හදාගත්තා. අපි රෑ වෙලා යමු මේවා යවන්න ඕන. දැන් ඔයාලට අහස පේනවා ඇති. තාම හරියට කරු වෙලා වෙලා නෑ. මීට වඩා කරු වෙලා වුණාම අපිට මීට වඩා ලස්සනට බලන්න පුළුවන්. ඉතින් මෙතන වාහනත් අඩු වුණා. මං ඔයාලට වීඩියෝ එකක් දාන්නම් සාමාන්‍යයෙන් වෙලාව 9ට විතර. එතකොට මෙතන අහසත් ලස්සනයි වාහනත් නෑ. නිష్කලංකයි. ඉතින් අපි ඒ වෙලෙට හම්බෙමු. එතකන් හරි ගයිස් 9 පහු වෙලා ඔන්න මං පල්ලෙහාට යනවා දැන් අපේ මේවා යවන්න. ඉතින් අපි ඔන්න ඉස්සරවම මේක මේ විදිහට තියාගෙන හතර පැත්තෙන් අවුල ගමු. ඊට කලින් ගයිස් මං මේ කැමරාව ස්ටෑන්ඩ් කරගෙන ඉන්න. ඉතින් ඔන්න හරි ගයිස් මම මේක පිච්චලා හතර පැත්තෙම ඇවිලුවා කොහොම හරි. මේ සැරේ නම් ගයිස් මට හතර පැත්තෙන් හරියට අවුල ගන්න බැරි වුණා, පොඩ්ඩක් පරක්කු වුණ නිසා මේක උඩ ඇරි කියන්න අමාරුයි. Tell the driver make the radio play. Girl, you know I want your love. Your love was handmade for somebody like me. Come on now, follow my lead. I may be crazy, don't mind me. Say, boy, let's not talk too much. Grab on my waist and put that body on me. Come on now, follow my lead. Come on now, follow my lead. I'm in love with your body. I'm in love with your body. When we came, we let the story begin. We're going out on our first date. You and me are thrifty, so go all you can eat. Fill up your bag and I fill up the plate. We talk for hours and hours about the sweet and the sour and how your family's doing okay. And leaving, getting a taxi, kissing the backseat, tell the driver make the radio play. And I'm singing like, girl, you know I want your love. Your love was handmade for somebody like me. Come on now, follow my lead. I may be crazy, don't mind. ගයිස් මං හතර පැත්තම ඇවිලුවා. මේ සැරේ මේක මං උඩ යයි අනිවාර්යෙන්. ඉතින් ගයිස් ඔන්න ඔයාලට පේනවා ඇති මේක උඩට ගිහින් විසිරිලා යනවා ඔක්කොම. මේකට කියන මං නමක් නම් හරියට දන්නේ නෑ. ඔයාලට හිතෙන නමක් ඔයාලා යටින් කමෙන්ට් කරගෙන යන්න. ඉතින් ගයිස් අවසන් එක විදියට මේක පත්තු කරන ගමන් ඔයාලට තව දෙයක් කියන්න ඕනේ. මගේ YouTube channel එකට ඔයාලා කැමති නම් මගේ වීඩියෝස් වලට ඔයාලා කැමති නම් මාව subscribe කරලා බෙල් අයිකන් එක ක්ලික් කරලා තියාගන්න. මේ වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න. ඔයාලට ආව ප්‍රශ්නයක් ගැන හරි ඔයාලට හිතුණ දෙයක් ගැන හරි ඕනම දෙයක් මට කමෙන්ට් කරන්න. අදට ගිහින් එන්නම්. බයි.